මේ අවුරුද්දේ අපි ඉල්ලා සිටින්නේ චාරිත්‍ර වාර්ථීතු කරන්න. හැබැයි ඒක පෞලිය ඇත් එක්ක සීමා කරගෙන ඒ අවුරුද්ද සමරන්න කියලා. ඒ වගේම ඔබ නවාතැනක ඉන්නවා නම් ඒ නවාතැනේ ඉන්න අයත් එක්ක විතරක් අවුරුද්ද සමරන්න කටයුතු කරන්න. ඇඳිරි නීතිය කඩ කරමින් මාර්ගයේ රැඳී සිටින පුද්ගලයින්ට පොලිසිය අද අවවාද කරනු ලැබුවා. ගත වූ පැ 24 තුළ ඇඳිරි නීතිය කඩකළ 1525 දෙනෙකු සහ වාහන 350කට අධික සංඛ්‍යාවක් අත්අඩංගුවටගෙන තිබෙනවා. ඇඳිරි නීතිය පැවති මුළු කාලය තුළ 23500කට අධික සංඛ්‍යාවක් අත්අඩංගුවටගෙන ඇති අතර වාහන 6500ක් පමණ පොලිස් භාරයටගෙන තිබෙනවා. විශේෂයෙන්ම මේ දිනවල අපේ අවධානය යොමු වෙලා තියෙන්නේ මත්පැන් මත්ද්‍රව්‍ය ප්‍රවාහණය, ඒ වගේම වෙනත් නීති විරෝධී ක්‍රියාකාරකම් පිළිබඳව මාර්ග බාධක නිලධාරීන්ට උපදෙස් ලබා දී තියෙනවා. මේ ගැන වැඩි අවධානය යොමු කරන්න, ඒ වගේම ගම්බදව පොලිස් සංචාර සිදු කරලා විශේෂයෙන්ම සූදු පිටිවල සැරිසරන පුද්ගලයින්, ඒ වගේම වෙනත් ඒ ආකාරයේ ක්‍රියා කරන අය, රංචු ගැනී සමූහ ලෙස කටයුතු කරන අය අත්අඩංගුවට ගැනීමට ක්‍රියා කරනවා. ඇඳිරි නීතිය හේතුවෙන් කොළඹ සිට ගම්බිම්බලා යාමට නොහැකි වූ පිරිස් තමා දැනට සිටින ස්ථානවල රැඳී සිට අවුරුදු සමරන ලෙසයි පොලිසිය ඉල්ලා සිටින්නේ. ඇත්තසෙම එවැනි 40,000කට අධික ඒ වගේ පිරිසක් මේ වගේ වෙලාවක මේ ප්‍රදේශවලින් නැවත ඒගොල්ලන් ගම් ප්‍රදේශවලට ගියොත් මේක ස්වංගන සෞඛ්‍ය ඉතාමත් හොඳ තත්ත්වය සම්පූර්ණයෙන්ම වෙනස් වීමට හේතු වෙන්න පුළුවන් කියලා සෞඛ්‍ය බලධාරීන් කරලා තියෙන දැනුම් දීම අනුවයි මේ විදිහට ඒ අයට මේ රැඳී සිටින සිදු වෙලා තියෙන නිසා අපි මේ වෙලාවේදී ඒ සඳහා උත්සාහ නොකර මේ ඉන්න ආකාරයෙම තව දවස් කීපයක් ඉඳලා ඉවරලා මේ තත්ත්වය වෙනස් වුණාට පස්සේ ඒ අයට අවස්ථාව ලැබෙනවා. ඇඳිරි නීතිය පවත්නා ප්‍රදේශවල නිකරුණේ ගමන් කිරීමෙන් වැළකී සිටින ලෙස පොලිසිය ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. අත්‍යවශ්‍ය සේවාවල නිරත වන අය හැර ඇඳිරි නීතිය කඩ කරමින් දිස්ත්‍රික් අතර ගමනාගමනයේ නිරත වන සෙසු පිරිස් සඳහාද නීතිය තදින් ක්‍රියාත්මකයි. රජය ඇඳිරි නීතිය පැනවීමට තීරණය කළේ සමාජ දුරස්ථභාවය ඇති කරමින් කොරෝනා වෛරස් ව්‍යාප්තිය පාලනය සඳහායි. අධි අවදානම් කලාප ලෙස හඳුනාගෙන ඇති කොළඹ, ගම්පහ, කළුතර, පුත්තලම, මහනුවර සහ යාපනය දිස්ත්‍රික්කවල ඇඳිරි නීතිය නැවත දැනුම් දෙන තෙක් අඛණ්ඩව ක්‍රියාත්මකයි. සෙසු දිස්ත්‍රික්කවලට පනවා ඇති ඇඳිරි නීතිය ලබන 16 වෙනිදා උදෑසන 6 දක්වා දීර්ඝ කර තිබෙනවා. යළි 5:15ට එම ප්‍රදේශවලට ඇඳිරි නීතිය පැනවීමට නියමිතයි. ඇඳිරි නීතිය පැනවීම ඇතුළු ක්‍රියාමාර්ග ජනතා යහපත වෙනුවෙන් ගෙන ඇති බැවින් ඇතිවන දුෂ්කරතා අවබෝධයෙන් හා වගකීමෙන් යුතුව ඉවසා සිටින ලෙස රජය ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. මේ අතර උත්සව සමයට එකම හිස් ගොඩක් බවට පත්වන පිටකොටුව සහ මහරගම පමුණුව ප්‍රදේශවල අද දක්නට ලැබුණු තත්ත්වයයි මේ.